හෙලෝ රයිට් එහෙනම් අපේ ප්‍රශ්නයක් විසඳගෙන අපි ඊළඟ සෙක්ෂන් එකට කතා කරන්න යමු. ඉතින් අපි කලින් වීඩියෝස් වල කතා කරේ ලිස්ට් ගැනයි කන්ඩිෂනල් ස්ටේට්මන්ට් ගැනනේ. ඉතින් ඒ ටික පාවිච්චි කරලා පොඩි සොෆ්ට්වෙයාර් එකක් හදමු. මෙහෙමයි. ඔයනෝ රෙස්ටොරන්ට් එකකට සමහරවිට KFC එක McDonald එක වෙන පුළුවන්. මොකද පොඩි රෙස්ටොරන්ට් එකකට රෙස්ටොරන්ට් එකට ගියාට පස්සේ ඒකේ තියෙන තීරය ඔයා ටයිප් කරලා අහනවා මේ මෙනු එකේ මේ අදාළ අයිටම් එක තියෙනවද කියලා. උදාහරණයක් විදිහට ඔයා KFC එකට ගිහිල්ලා අහනවා chicken nuggets තියෙනවද කියලා. ඉතින් මම chicken nuggets කියලා ටයිප් කරාට පස්සේ ඒක මෙනු එකේ තියෙනවා නම් yes available කියලා එනවා. එහෙම නැත්නම් sorry it's not available කියලා පෙන්නනවා. ඉතින් මෙන්න මේ වගේ පොඩි software එකක් හදාන්න තියෙන්නේ. ඉතින් මෙතනදී මෙනු එකක් කියපු ගමන් වගේ ඔලුවට එන්න ඕනේ. මෙනු එකක් හදන්න අපි යනවා list එකක් මුලින් හදාගෙන ඉන්න ඕනේ. right. ඉතින් අපි මෙතන හදාගමු. මම මෙතන මෙනු කියලා ටයිප් කරගන්නවා. right මෙනු එකට අපි list එකක් දෙන්න ඕනේ. ඉතින් list එක දෙන්න මේ විදිහට ස්ක්වයර් බ්‍රැකට් දාගෙන ඒක ඇතුලේ string ටික ටයිප් කරනවා. මේ විදිහට right අපි මෙතන දෙමු අපි lazy ටිකක් දෙමු right මම rice කියලා දෙනවා ඊට පස්සේ මම egg කියලා දෙනවා ඊට පස්සේ අපි කොත්තු කියලා දෙමු දැන් මේ වගේ පොඩි list එකක් දීගෙන යමු item තුනක් ඇති right ඉතින් මෙහෙම list එක කියන්නේ menu එකක් හැදුවාට පස්සේ අපි දැන් ඊළඟට අහන්න ඕනේ මේ menu එකේ තියෙන්නේ මොනවද කියලා right ඉතින් ඒක අහන්න අපි මුලින්ම input එකක් ගන්න ඕනේ. input එක save කරගන්න variable එකක් ඕනේ. එහෙනම් food කියලා variable එකක් හදා ගන්නවා. මේක ඇතුලේ මම input එකක් දීලා මේක save කරගන්නවා. ඉතින් input එක ගන්න මෙතන මොකක් හරි ප්‍රශ්නයක් අහන්න ඕනේ. අහන ප්‍රශ්නේ මෙතනින් මම අහනවා. can I get කියලා දාන්න මෙතන. right make string එකක් ඉතින් දාගන්නවා can I get කියලා දාගත්තා right ඊට පස්සේ මෙතනින් input එක ගන්න ඕනේ input එක ගත්තට පස්සේ අපි මේක සංසන්දනය කරලා බලන්න ඕනේ if else වලට දාලා menu එකේ තියනවද නැද්ද කියලා right ඉතින් මම මෙහෙ දාගන්නවා if food කියන එක තමයි මෙතන තියෙන්නේ food කියන variable එක menu කියන list එකේ තියෙනවද කියලා අහන්න food in menu කියලා අහනවා right එහෙම අහලා මම මෙතන sorry මේ අහලා මෙතන ඉදා ගන්නවා. එහෙම තියනවා නම් print කරන්න කියනවා. right? yes it's available කියලා දාගමු. right. ඊට පස්සේ දැන් හිතන්න මේක menu එකේ නැත්තම් එහෙනම් කෙලින්ම else එකනේ යන්නේ. එහෙනම් මෙහෙන් දාගමු else print sorry else එකයි colon එක එනවා. right print sorry it's not available කියලා කියනවා. හරි. මෙහෙම වෙනවනේ. ඊට පස්සේ මෙයා මේ item එක තිබුණත් නැතත් අවසාන thank you කියලා කියන්න ඕනේ. එහෙම thank you කියලා කියනොනම් මෙයා මෙන්න මෙතන if else එකෙන් පිට තමයි මෙතන මේ thank you එක එන්න ඕනේ. එතකොට මෙන්න මේ දෙක යටතට අයිති වෙන්නේ නැති වෙන්න මම අවසානටම print කියන එක මෙන්න මෙහෙම පිටින් දා ගන්නවා. right print thank you කියලා දාගන්නවා right අපි මේක block letters වලින් දාගමු right ඉතින් අපි පොඩි software එකක් හැදුවේ මේකේ GUI එක එහෙම නැත්නම් graphical user interface එක හදාගන්න කොහොමද කියන එකයි පස්සේ කතා කරමු දැන් program part එක කතා කරගෙන යමු right ඉතින් මේ විදිහට හදාගත්තට පස්සේ මම terminal එකට යනවා terminal එකට ඇවිල්ලා right මම මේක clear කරගන්නවා right මම මෙතනට ඇවිල්ලා type කරගන්නවා python hello.py කියලා type කරලා run කරගන්න අපේ software එක right can I get කියලා අහනවා මට ඉතින් කොත්තු ඕන මම කොත්තු කියලා type කරලා enter කරනවා yes it's available thank you කියලා කියනවා right අපි අපසර software එක run කරමු අපි දැන් මේ සැරේ අහමු pizza කියලා අහමු pizza මලගාව තියනවද නැද්ද කියලා අපි දන්නේ නැහැ pizza තියෙනවද කියලා අහනවා sorry it's not available thank you කියලා කියනවා right ඉතින් මේ ගොඩක් සරල software එකක් වගේ software ඕන තරම් restaurant වල දැකලා ඇති ඉතින් මේ වගේ basic concept තමයි පොඩ develop කරලා අවසාන GUI එක එහෙම නැත්නම් graphical user interface එක add කරලා අවසානයේ final software එක දෙන්නේ බය වෙන්න එපා පොඩ්ඩක් time එකයි හැබැයි අපි අවසානයේ අනිවාර්යයෙන්ම real world එකේ හොඳ software එකක් හදන්න කොහොමද කියන එක මේ session එක අවසානයේ කතා කරමු right